අයිබෝන් කියලා පිළිගන්නවා හැමදෙනාම තමත් ආදරෙන් Evotech Education ආයතනය වෙනුවෙන්. ඉතින් අද මේ වීඩියෝ එක ගේන හේතුව තමයි ඔයාලා දන්නවා අපි workshop series එකක් launch කරලා දෙනවා මේ Evotech Education ආයතනයෙන්. අපි සම්පූර්ණයෙන්ම නොමිලේ පවත්වන workshop series එකක්. ඉතින් මේ workshop series එකේදී අපි මොනවද කතා කරන්නේ? ඒ වගේම ඔයාලා කොහොමද මේකත් එක්ක එකතු වෙන්නේ? සහ ඔයාලට මොනවද මේකෙන් ලැබෙන ප්‍රතිලාභ කියන ගැන පිළිබඳව අපි අද කතා කරනවා. මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම A to Z බලන්න. එතකොට ඔයාලට දැනගන්න පුළුවන් මේකේ අපි කතා කරන්නේ මොන වගේ මාතෘකාවද? ඔයාලට කොහොමද ඒවා වැදගත් වෙන්නේ කියන දේ පිළිබඳව අනිවාර්යෙන්ම ඔයාලට හොඳ knowledge එකක් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ workshop series එක අපි අලුත් contents තමයි මේකට include කරලා දෙන්නේ. ඒ නිසා කිසිම කෙනෙක්ට මම හිතන්නේ නැහැ මේක වෙලාව අපතේ යවීමක් කියලා. ඉතින් ඔයාලා Facebook එකේ YouTube එකේ වගේම TVs වල නිකරුණේ ගත කරන කාලය මේ වගේ workshop series එකකට යොමු කළා මොකක් හරි දෙයක් ඉගෙන ගන්න try එකක් දෙන්න. ඉතින් එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක මේක skip කරන්න නැතුව බලන්න. ඔයාලට සම්පූර්ණම knowledge එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් Evotech Education ආයතනයෙන් අපි අවුරුද්දකට workshop series දෙකක් හෝ තුනක් ලබා දෙනවා. ඉතින් මේක තුන්වෙනි workshop එක workshop series එක. ඉතින් මේ workshop series එක ඔයාලට මිස් වුණොත් ඔයාලට ලබන අවුරුද්ද වෙනකන් රෙදි සිටිනවා ඊළඟ workshop series එකත් එක්ක එකතු වෙන්න. ඉතින් මේකේ තියෙන contents එක නැති වෙන්න පුළුවන්. ඒක අලුත් contents එන්න පුළුවන්. ඒවා ගැන අපිට දැන්ම predict කරන්න බෑ. ඉතින් මේ workshop series එකත් එක්ක කොහොමද එකතු වෙන්නේ? මේකේ කොහොමද මේවා තියෙන වෙලාවන් කොහොමද? මේවා ගැනත් අපි මේ වීඩියෝ එක අන්තිමට අපි කතා කරනවා. ඒ නිසා වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න. මම මේකේ පැහැදිලි කරන්න මේ වීඩියෝ එකේදී workshop series එක අපි මොන වගේ මාතෘකාවද කතා කරන්නේ? ඒවා ඔයාලට වැදගත් වෙන්නේ කොහොමද කියන එක ගැන briefly හරිම කෙටියෙන් මම සඳහන් කරන්න. මොකද අපි මේවා ගැන දීර්ඝව කතා කරනවා මේකේ sessions යද්දී. ඒ නිසා එකතු වෙලා ඉන්න. පළවෙනි ගත්තොත් එම ඔයා දන්නවා ලංකාවේ කොටස් වෙළඳපොළ ආයෝජනය. ඉතින් ලංකාවේ කොටස් වෙළඳපොළ ආයෝජනයට එකතු වෙන්නේ කොහොමද? ආයෝජනය කරන්නේ කොහොමද? මේකෙන් ප්‍රතිලාභ ලබන්නේ කොහොමද? ඔයාලට මේකෙන් තියෙන වාසි මොනවද? අවාසි මොනවද? රිස්ක් එක කොහොමද? මේ හැම දෙයක් ගැනම ඔයාලට දැනගැනීමේ හැකියාව තියෙනවා මේ ස්ටොක් මාකට් සෙෂන් එකත් එක්ක එකතු වුණොත්. ඉතින් එතෙන්දී ඔයාලට තියෙන ප්‍රශ්න, ගැටලු ඔයාලා දැන් ට්‍රේඩ් කරන අය වෙන්න පුළුවන්. දැනට කොටස් වෙළඳපොළ ආයෝජනය කරන අය වෙන්න පුළුවන්. මේ හැමදේම ඔයාලට තියෙන ප්‍රශ්න, ගැටලු පවා ඔයාලට කතා කරලා විසඳ ගැනීමේ හැකියාව තියෙනවා අපිත් එක්ක. ඉතින් ඒකත් එක්ක එකතු වෙන්න. දෙවෙනි සෙෂන් එක ගත්තොත් එහෙම forex trading. දැනට ලෝකේ තියෙන ඉතාමත්ම ජනප්‍රිය ට්‍රේඩින් ක්‍රමයක්, ආයෝජන ක්‍රමයක් forex trading කියලා කියන්නේ. ඉතින් ලංකාවත් දැනට මේකට එකතු වෙලා ඉන්නවා. ගොඩක් ලංකාවෙත් මේක ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා. ඉතින් මේකත් එක්ක එකතු වෙන්නේ කොහොමද? මේක ලංකාව තුල කරන්නේ කොහොමද? අපි සම්බන්ධ වෙන්නේ කොහොමද? ප්‍රතිලාභයක් ලබන්නේ කොහොමද? ප්‍රතිලාභය අපි අපේ අතට ගන්නේ කොහොමද? මේ හැම දෙයක් ගැනම සහ මේකේ ඇතුලේ මොනවද වෙන්නේ? ඇත්තටම forex කියන්නේ මොකක්ද? මේක මොන වගේ ප්ලැට්ෆෝම් මේ හැම දෙයක් ගැනම අපි මේ සෙෂන් එකේදී කතා කරනවා. ඉතින් කරන අය වෙන්න පුළුවන්, නොකරන අය වෙන්න පුළුවන්. ඕනම කෙනෙක්ට එකතු වෙන්න. මොකද අපි මේකට කිසි මුදලක් ගන්නේ නැහැ. ඔයාලට මූලික ඉඳලම A to Z අපි මේක කියලා දෙන නිසා. right. ඊළඟ මාතෘකාව ගත්තොත් එහෙනම් තුන්වෙනි ටොපික් එක දැන් web development designing. ඒ කියන්නේ දැන් ලංකාවේ වගේම ලෝකේ ඕනම කෙනෙක් තමන්ගේ බිස්නස් එකක් හරි තමන් මොකක් හරි ප්‍රොෆෙෂනල් එකකට යනවා නම් තමන්ටම කියලා වෙබ්සයිට් එකක් නිර්මාණය කරගන්න පිළිවිලා ඉන්නවා. ඉතින් මේක හොඳ ඔපචුනිටි එකක් වෙබ් ඩෙවලොපර්ස්ලාට. මොකද ලොකු ඉන්කම් එකක් මේකෙන් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයා වෙබ් ඩෙවලොප්මන්ට් කරන්න කැමති කෙනෙක්ට කොහොමද මේ වෙබ් ඩෙවලොප්මන්ට් කරන්න ඔයාලා මොන වගේ ප්ලැට්ෆෝම් එකක්ද තෝරගන්න ඕන? මොකද්ද හොඳම ප්ලැට්ෆෝම් එක? වැඩිම ඉන්කම් එකක් ගන්න පුළුවන් කොහොමද? එතකොට ඔයාටම කියලා වෙබ්සයිට් එකක් හදාන්න. ඒකෙන් ඔයාලා AdSense හරි earning පැත්තකට හරියන්නේ කොහොමද? ඒ වගේම ක්ලයන්ට් කෙනෙක් එක්ක අපි මේ වැඩ කරන්නේ කොහොමද? සහ පෝර්ට්ෆෝලියෝ එකක් හදාන්නේ කොහොමද? මේ හැම දෙයක් ගැනම අපි ඒ සෙෂන් එකේදී ඔයාලත් එක්ක කතා කරනවා. ඒ නිසා ඒක මම හිතනවා ගොඩක් වැදගත් වෙයි ෆ්‍රීලාන්සින් සයිඩ් එකකින් වගේම ඉන්ඩස්ට්‍රියල් සයිඩ් එකකින් වෙබ් ඩෙවලොප්මන්ට් ඩිසයින් කරන අයට. ඊළඟට ගත්තොත් හතරවෙනි ටොපික් එක ගොඩක් ඉන්ට්‍රස්ටිං මේ දවස්වල টොප් රේටඩ් යන මාතෘකාවක් ගේමින්. ඉතින් ඔයාලා දන්නවා Facebook එකේ ලංකාවේ ගොඩක් ජනප්‍රියයි ගේමින් ස්ට්‍රීම් කරනවා. මේ දවස්වල විවිධ ටොපික්ස් වලින් සහ විවිධ කන්ටෙන්ට්ස් වලින් මේ සම්බන්ධව ලොකු ගොසිප්ස් යනවා. ඉතින් earnings ගැන ගොසිප් යා ඒ වගේම මේවා ඇත්තද මේවා කොහොමද ඔයාලට මේකට එකතු වෙනවා නම් මොන වගේ දේවල්ද තියෙන්න ඕන? මොන වගේ ප්ලැට්ෆෝම්ද තියෙන්නේ? ඉතින් අවස්ථා මොනවද මේකට එකතු වෙන්න පුළුවන්? ඒ වගේම earning එකක් කරන්නේ කොහොමද? ඒ වගේම ඔයාලා ප්‍රොෆෙෂනල් විදිහට මේක ස්ටාර්ට් කරනවා නම් ඔයාලා මොනවද කරන්න ඕන දේවල් වගේ දේවල් ඔයාලට මේ
ගේමින් ස්ට්‍රීම් සෙෂන් එකේදී දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මේ සම්පූර්ණයෙන්ම කියන්න ඕන මේ සෙෂන්ස් ඔක්කොම කරන්නේ සම්පූර්ණයෙන්ම මේ සබ්ජෙක්ට් ගැන එක්ස්පර්ට්ලා. ඒ නිසා ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු හැම දෙයක්ම ඔයාලට නිරාකරණය කරගන්න පුළුවන් මේ සෙෂන් එකේදී. ඉතින් නොලෙජ් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මූලික නොලෙජ් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ආසාව සම්බන්ධව තියෙනවා නම් ඔයාලට මේ සෙෂන් එක එකතු වෙලා ඔයාලගේ තියෙන ප්‍රශ්න ගැටලු විසඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්ට පවා හොඳ නොලෙජ් එකක් ගන්න. අයිඩියා එකක් ගන්න මමත් මෙහෙම දෙයක් කරනවා නම් කොහොමද ඒක කරන්නේ කියන දේ ගැන නොලෙජ් එකක් ගන්න පුළුවන්. අපි යමු ඊළඟ මාතෘකාවට. මේක ගොඩක් අයට එච්චර හුරු නැති එකක් වෙන්න පුළුවන්. UI UX designing කියන්නේ. ඒ කියන්නේ අපි මට ඒක පැහැදිලි කරන්නකොත් එහෙම අපි සාමාන්‍ය වෙබ් ඩෙවලොප්මන්ට් කරනවා නම් ඇප් ඩෙවලොප්මන්ට් කරනවා නම් මම තමයි කෙටියෙන් පැහැදිලි කරනවා නම් අපිට මේ සෙට් එක අවශ්‍ය වෙනවා. ඒක ඔපචුනිටි එකක් විදිහට. ඉතින් මේකෙදි UI UX designing කියන්නේ මොකක්ද? මේකට එකතු වෙනවා නම් අපි එකතු වෙන්න ඕන කොහොමද? මොන වගේ tools ද අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන්? එතකොට අපි අපේ ඩිසයින් අයියක අපි කොහොමද හදාගන්නේ? ක්ලයන්ට් කෙනෙක්ට ගැලපෙන විදිහට අපි කොහොමද අපේ ඩිසයිනින් මේ හදාගන්නේ? ඒ වගේම ප්‍රසන්ට් කරන්නේ කොහොමද මේවා? ඒ හැම දෙයක් ගැනම මේකේ අපි කතා කරනවා මේ UI UX designing. ඒක තමයි පස්වෙනි මාතෘකාව අපේ වෙන්නේ. හරිය ටොපික් එක ගත්තොත් මේක ටිකක් ගණන් වැඩි ටොපික් එකක්. ඒ කියන්නේ ලොකු වටිනාකමක්, ලොකු වාණිජ්‍යමය වටිනාකමක් තියෙන 3D ආකිටෙක්චර් වගේම ඉන්ටීරියර් ඩිසයින්. ඉතින් ඉන්ටීරියර් ඩිසයින් කියන්නේ විශාල වැලියු එකක් තියෙන මාතෘකාව. ඉතින් මේ ස්කිල් එකක් ඔයාලට හදා ගන්නවා නම් ලංකාවේ මොනවද තියෙන ඔපචුනිටිස්? ඒ වගේම ලංකාවේ කොහොමද ජොබ් ෆීල්ඩ් එක මේකට වැඩ කරන්නේ? ගෙවීම කොහොමද ඔයාලට කරන්නේ? ෆ්‍රීලාන්සින් සයිඩ් එකෙන් 3D ඩිසයින්, ඉන්ටීරියර් ඩිසයින් කරනවා නම් ඔයාලා මොනවද ඔයාලා තුල හදා ගන්න ස්කිල්ස් මොනවද? ඒ හැම දෙයක් ගැනම අපි මේකෙදී කතා කරනවා. ඉතින් මේක කතා කරන්නේ ලංකාවේ ඉන්න ඉතාමත්ම දක්ෂ ආකිටෙක්ටර්ස්ලා. ඉතින් ඔයාලට පුළුවන් එයාලත් එක්ක එකතු වෙලා ඊපස්සේ වැඩ ගන්න. මොකද මේවා ගැන උනන්දුවක් තියන අය වෙන්න පුළුවන්, මේවා ගැන දැනට හදාරන අය වෙන්න පුළුවන්. ඒ ඕනම කෙනෙක්ට එකතු වෙලා තමන්ගේ දක්ෂකම තියෙනවා නම් අපිත් එක්ක එකතු වෙලා වැඩ කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක තමයි හරියම මාතෘකාව. හත්වෙනි එක ගත්තොත් ගොඩක් අය මේක ඉග්නෝර් කරන දෙයක්. ඒ කියන්නේ මේවා හැම දෙයක්ම අපි ඔන්ලයින් earning කියලා ගන්නවා, drop shipping කියන හැමදේම අපි ගොඩක් ඒවා කරන ඔන්ලයින් සයිට් එකෙන් earning වලට ගොඩක් වෙලාවට අද තරුණ පිරිස යොමු වෙලා ඉන්නවා. නමුත් මේ ලංකාවේ නීතිය සහ මේ ඔන්ලයින් earning කියන එක ගැන අපි දැනුවත්ව නැහැ. ඒක ලොකු අපිට අවාසියක් වෙන්න පුළුවන් ඕනම අවස්ථාවක. මොකද අපි drop shipping කරනවා වෙන්න පුළුවන්, අපි PayPal භාවිතා කරනවා වෙන්න පුළුවන්, අපි තව මොකක් හරි ඔන්ලයින් earning ක්‍රමයකට යනවා වෙන්න පුළුවන්. එතකොට මේ හැම දෙයකදීම ලංකාවේ ඉඳන් අපි මේ දේ කරන්නේ. එතකොට මේ ලංකාවේ නීතිමය රාමුව කියන දේ අපිට අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඉතින් ඔයාලා ෆ්‍රීලාන්සින් කරනවා නම් ලංකාවෙත් එක්ක ක්ලයන්ට්ලත් එක්ක ඒකෙදි කොහොමද නීතිමය රාමුව වගේ බුද්ධිමය දේපල කොහොමද ඔයාලා ආරක්ෂා කරගන්නේ? ඒ වගේම ඒකට ඒක පවත්වා ගන්න කොහොමද? මේ හැම දෙය ගැන අපි කතා කරනවා මේ law and organization එකේදී. මේකෙදී අපි ගොඩක් අය මේකෙදි කතා කරන්නේ නැහැ. මේවා ඉච්චර සලකන්නේ නැහැ. නීතිය කියන එක ඉච්චර වැඩක් නැහැ. ඒක අදාළ නැති දෙයක් වගේ තමයි සලකන්නේ. නමුත් මොකක් හරි වැරද්දක් ඔයාලා අතින් නොදැනුවත් හෝ දැනුවත්ව සිදු වුණොත් ඔයාලට උසාවියකට හරි නඩුකරකට හරි පැටලෙන්න සිදු වුණොත් එහෙනම් ඒක මම හිතනවා ඔයාලගේ ඉදිරි ගමනට ලොකු වාසියක් කියලා. ඉතින් නීතිය නොදැනීම කවදාවත් නිදහසට කාරණයක් නෙවෙයි. ඒ නිසා දැනගෙන ඉන්න කරන්න කලින් කොහොමද අපි මේවත් එක්ක එකතු වෙන්නේ කියලා. මොකද අද වෙනකොට නෙට්වර්ක් මාකටිං වගේ ලොකු වයිරල් යන ඒවා තියෙනවා. ඉතින් ඒවත් එක්ක එකතු වෙලා ගොඩක් අය තමන්ගේ සල්ලි නැති කරගෙන තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් නිසා ඔයාලටත් ඒවා දැනගෙන ආයෝජනය කරන දෙයක් ලංකාවේ නීතියත් එක්ක කොහොමද ඒවා වළංගු වෙන්නේ කියන දේ. මොකද ඔයාලා කරන හැමදේම කරන්නේ ලංකාවේ ඇතුළේ නිසා. රයිට්. ඊළඟ ගත්තොත් මේක ගොඩක් වෙලාවට වැදගත් වෙන්නේ ෆ්‍රීලාන්සින් කරන අයට වගේම ජොබ් ෆීල්ඩ් එකේ ඉන්න අයට, ඉන්ඩස්ට්‍රියල් සයිඩ් එකේ වගේම මම හිතනවා මේක හැම කෙනෙක්ටම වැදගත්. හේතුව ඉංග්‍රීසි රයිටින්. ඒ කියන්නේ අපි ප්‍රොෆෙෂනල් විදිහට කොහොමද ඉංග්‍රීසි භාෂාව හසුරුවන්නේ. ඉතින් ඔයාලා හිතන්න සාමාන්‍යයෙන් ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාලට නිතර ඔයාලා මැනේජ්මන්ට් එකත් එක්ක ඊමේල් හොමාරු කරගන්න. එතකොට ඔයාලා ක්ලයන්ට් ෆ්‍රීලාන්සින් කරන අය නම් ඔයාලා ක්ලයන්ට්ලා එක්ක ඔයාලගේ ඊමේල් හොමාරු කරගන්න. ඒ වගේම ඔයාලා යාළුවොත් එක්ක කතා කරනවා. හරි. මෙතෙන්දී ඔයාලා කොහොමද හරියටම ඉංග්‍රීසි භාෂාව හසුරුවන්නේ මේ ප්‍රොෆෙෂනල් ඉංග්‍රීසි ලෙටර්ස් ලියන්න. ඒ වගේම මේකෙදී ඔයාලගේ ජොබ් එකකට ඇප්ලයි කරනවා නම් කොහොමද හරියට කවර් ලෙටර් එකක් ලියන්නේ, ජොබ් ඇප්ලිකේෂන් එකක් කොහොමද හරියට ප්‍රසන්ට් කරන්නේ යාලට. එතකොට ඉන්ටර්විව් එකේදී අපි කොහොමද මේ අපේ හැකියාවන් අපි පෙන්නන්නේ. හරි. අපි මොනවද කරන්න ඕන දේවල්, නොකළ යුතු දේවල්, ඒ වගේම
ඔයාලා හිතුව ජොබ් ඇප්ලිකේෂන් එකක් අපි පර්ෆෙක්ට්ලි පුරවගන්නේ කොහොමද මේ හැම දෙයක් ගැනම අපි මෙතෙන්දී කතා කරනවා. ඉතින් ඒක තමයි මේකදී අපි ගොඩක් වෙලාවට යන්නේ. ඉතින් නවීන සෙෂන් එක ගත්තොත් එහෙම නවීන ටොපික් එක ස්පෝකන් ඉංග්‍රීසි ඉතින් දන්නවා මම කියන්න ඕනේ නැහැ. ඕනම කෙනෙක්ට අනිවාර්යයෙන්ම අද වෙනකොට අත්‍යවශ්‍යම දෙයක් මේ ස්පෝකන් ඉංග්‍රීසි කියන්නේ. ඉතින් ස්පෝකන් ඉංග්‍රීසි සෙෂන් එක ටිකක් වෙනස් විදිහකට අපි ගෙනියන්නේ. මේක ඔයාලා බලන් ඉන්න අපි කතා කරනවා නෙමෙයි. අනිවාර්යයෙන්ම මේකට එන හැමෝම කතා කරන්න ඕනේ. ඉතින් මේකෙදි අපි මේ සෙෂන් කීපයක් කරනවා. ඉතින් ඔයාලටත් මේ ස්පෝකන් ඉංග්‍රීසි සෙෂන් එකත් එක්ක එකතු වෙලා ඔයාලගේ ඉංග්‍රීසි නොලෙජ් එක හරි බය නැතුව පිරිසක් ඉදිරියේ කතා කරන්න පුළුවන් නොලෙජ් එක ඒ වගේ මේ හැකියාව හදාගන්න හොඳ ඔපචුනිටි එකක් වෙනවා. මොකද මේ virtual platform එක අපි මේ දවස්වල වැඩ කරන්නේ මේ හැම දෙයක් online කරන්නේ. ඒ නිසා කිසිම කෙනෙක්ට අර ඉස්සර තිබ්බනම් බයක් රබෝලයක් වගේ එකක් තිබ්බනම් දැන් එහෙම දෙයක් නැතිව ඇති. ඉතින් ඒක නැති කරගන්න අනිවාර්යයෙන්ම ඔයාලා මේක එකතු වෙන්න ඕනේ. මේක එකතු වෙන හැමෝම අනිවාර්යයෙන්ම කතා කළ යුතු කෙනෙක්. ඉතින් මේ විදිහට තමයි අපි සෙෂන්ස් පිළිගස්සලා තියෙන්නේ. මේට අමතරව සෙෂන්ස් එකතු වෙන්න ඉඩ තියෙනවා. අපි ඒවා අපේ සඳහන් කරනවා. ඊතරම එක්ස්ට්‍රා සෙෂන්ස් අපේ කීපයක්ම තියෙනවා. ඒ වගේම අපේ යන කෝසස් ගැන අපි කරන සෙෂන් ඉතින් ඒවත් එක්ක ඔයාලට එකතු වීම හැකියාව තියෙනවා. ඉතින් 5 අප්වර්ක් වල වැඩ කරනවා නම් කොහොමද ඔයාලා මේ ඒකට හරියට වැඩ කරන්නේ earn කරන්නේ කොහොමද මේවා ගැන අපි ඔයාලව දැනුවත් කරනවා. මොකද 5 අප්වර්ක් වැඩ කරනවා නම් ඔයාලගේ knowledge එකවත් ඔයාලගේ skill එකවත් service එකවත් මේ ප්‍රශ්නේ ඔයාලා මේ platform එක තුල වැඩ කරන විදිහේ ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. මොකක් හරි ඔයාලා ඒකට success උනේ නැත්තම්. ඉතින් මේ 5 අප්වර්ක් workshop එකේදී අපි කතා කරනවා කොහොමද මේ 5 අප්වර්ක් work වල වැඩ කරලා කොහොමද success වෙන්නේ කියලා. ඒ වගේම ඩොලර් උපයන්නේ කොහොමද කියන දේ ගැන අපි කතා කරනවා. ඒ වගේම තමයි ICT ගොඩක් අයට knowledge එක අඩු දෙයක්. සමහර අයට ICT knowledge එක කියන්නේ ICT fundamental knowledge එක ගොඩක් අයට අඩුයි. මේ දවස්වල ඔයාලා දන්නවා. ඉතින් මේක ගොඩක් වැඩි හිටියන් තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. online learning ක්‍රමයට සහ online ස්ටඩින් ක්‍රමයට යන අයත් මේක වැදගත් වෙනවා. මොකද මේ දවස්වල ගොඩක් online platform එක වැඩ කරනකොට මේ technical issues ගැන ගොඩක් අය දැනුවත් නැහැ. Tamanට issue එකක් ආවම Taman කොහොමද ඒක sort out කරගන්නේ කියන දේ පිළිබඳව දැනුමක් නැහැ. තව ටෙක්නීෂියන් කෙනෙක්ගේ උපදෙස් ලබා ගැනීම සහ යාට මුදල් ලැබීම මේ විදිහක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නැතුව Tamanටම තමන්ගේ වැඩ ටික කරගන්න පුළුවන් නම් perfect. right. ඉතින් Photoshop ඉගෙන ගන්න කැමති අයට අපි සෙෂන් එකක් කියනවා introduction session එක. ඉතින් Photoshop ඉගෙන ගන්න කැමති නම් ඒකත් එක්ක එකතු වෙලා ඔයාලට දිගට මේක කන්ටිනියු කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි Corel Draw design ඔයාලා දන්නවා graphic design software එකක් Corel Draw කියන්නේ. ඉතින් ඒක පිළිබඳවත් අපි මෙතෙන්දී introduction program එකක් ලබා දෙනවා. ඒ වගේම තමයි web development ගැන සහ programming language ගැන වැදගත්ම දේ. programming language ගොඩක් අය මේකට එන්න බයයි සහ මේකේ තියෙන වටිනාකම දන්නේ නැහැ. ඒ කියන්නේ ගොඩක් අය මේක අමාරු වෙයි මට මේක කරගන්න බැරි වෙයි කියලා තමයි මේ programming language කියන දේවල් වැඩි ටච් කරන්නේ නැත්තේ. ඒකට කරන කෙනා අනිවාර්යෙන් මේකේ opportunity එක ගන්නවා. ඒ නිසා ඔයාලට මේක බැරි නැහැ. පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ වැඩේ ලේසියෙන් කරගන්නේ කොහොමද කියන දේ ගැනත් අපි introduction එකක් කරනවා programming language ගැන session එකේදී. ඒ වගේම තමයි video production වලට කැමති අය. ඒ කියන්නේ animation, එතකොට 3D 2D ඒ වගේම camera tracking මේ වගේ animation කරන අයට සහ video production side එකට කැමති අයට අපි After Effects introduction program එකක් ගෙනවා. ඉතින් ඒකත් එක්කත් ඔයාලට එකතු වීමේ හැකියාවක් තියෙනවා. right. ඒ වගේම තමයි social media marketing වලින් අපි කොහොමද success වෙන්නේ? ඒ වගේම අපේ business කොහොමද අපි promote කරගන්නේ කියන දේ පිළිබඳව graphic designing වලින් අපි මාස්ටර් කෙනෙක් වෙන්නේ කොහොමද? මේ ඉන්න තත්ත්වෙන් අපි මාස්ටර් කෙනෙක් වෙන්නේ කොහොමද කියන ගැනත් අපි කතා කරනවා. ඒ වගේම අපේ මේ sessions ඔක්කොගෙම Q&A session එකකුත් අපි මේකට include කරලා තියෙනවා. ඉතින් මම මෙච්චරලා කිව්වා අපේ sessions වල මොනවද include වෙලා තියෙන්නේ කියලා. ඉතින් දැන් බලමු අපි කොහොමද මේවත් එක්ක එකතු වෙන්නේ කියලා. මම හිතනවා briefly idea එකක් ලැබෙන්නේ නැති මේ workshop series එක කොහොමද යන්නේ, මොන වගේ topics අපි කතා කරන්නේ, ඒ වගේම ඔයාලට ලැබෙන ප්‍රතිලාභ කොහොමද කියන දේ ගැන ඔයාලට මේකේ briefly idea එකක් ලැබෙන්නේ නැති. දැන් බලමු අපි කොහොමද මේකට එකතු වෙන්නේ කියලා. වැඩි දෙයක් කරන්න නැහැ. මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි දාලා තියෙනවා Google form link එකක්. ඔයාලට ඒක fill කරන්න සිද්ධ වෙනවා. අනිවාර්යයෙන් මේක fill කරන්න. fill කරනකොට ඔයාලගේ වැඩ කරන email කියන්නේ ඔයාලා valid email එකක් අනිවාර්යයෙන්ම මේකට ලබා දෙන්න. මොකද ඔයාලා ලබා දෙන email එකට තමයි ඔයාලට මේ වීඩියෝ link පවා මේ sessions තියෙන දවසේ link එක එහෙම එවන්නේ. එතකොට ඔයාලට access කරන්න බැරි email එකක් වුණොත් ඒක ඔයාලට ලබා ගැනීම හැකියාවක් නැති වෙනවා. ඒ වගේම තමයි මේ YouTube channel එක subscribe කරලා දාන්න. මොකද අපි YouTube live වෙන workshops තියෙනවා. එතකොට ඔයාලට අතපසුවීමක් හරි මගහැරීමක් හරි සිදු වෙන්නේ නැහැ. notification එකක් එන නිසා ඔයාලා කොහේ හිටියත් ඒ වෙලාවේ workshop එකත් එක්ක එන්න පුළුවන්. අර පස්සේ බලන්නම් කියලා හිතලා එන්න එපා. මොකද හේතුව මේක live වෙන නිසා ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඒ වෙලාවේ විසඳ ගන්න පුළුවන්. පස්සේ විසඳ ගන්න ගියොත් ඒකට ලොකු කාලයක් යනවා වගේම සමහර වෙලාවට ඔයාලට ඒ අවස්ථාව නැති වෙන්න පුළුවන්. ඒ නිසා
ලයිව් එකතු වෙන්න අපිත් එක්ක අනිවාර්යෙන් එකතු වෙන්න. එතකොට එක්ස්පර්ට්ලාගෙන් අහලා ඔයාලගේ ප්‍රශ්නත් ඒ වෙලාවේ निराකරණය කරගන්න පුළුවන්. මොකද මේක අපි වීඩියෝස් නිකන් YouTube එකට අප්ලෝඩ් කිරීමක් නෙවෙයි ලයිව් යන්නේ හැම දෙයක්ම. ඒ නිසා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලගේ සියලු දේ निराකරණය කර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා අපේ Telegram group link එක. ඉතින් ඒ Telegram group link එකට ඔයා Telegram පාවිච්චි කරනවා නම් ඒකට join වෙන්න. join වුණාම අපි මේ workshop කවද්ද තියෙන්නේ? අද තියෙනවා මේ workshop එක, හෙට තියෙනවා මේක. ඒ වගේ අපි inform කරන්නේ ඒ groups වල. ඉතින් WhatsApp Telegram නැතිවට පුළුවන් WhatsApp group එකත් එක්ක එකතු වෙන්න. මෙතෙන්දී WhatsApp group කීපයක link තියෙනවා. මේ තුනටම එකතු වෙන්න එපා. 3ක් හෝ 4ක් තියෙනවා. ඒ ඔක්කොටම එකතු වෙන්න එපා. එකකට විතරක් එකතු වෙන්න. මොකද WhatsApp වල දාන්න පුළුවන් limit එකක් තියෙනවා. ඉතින් එහාට ඒ WhatsApp group full වෙනවා. ඒ නිසා එකම එක්කන WhatsApp group තුනටම එකතු වෙන්නේ නැතුව එක්කෙනෙක් එක group එකට විතරක් එකතු වෙන තුනේම එකම content එක යන්නේ. ඒ නිසා ඔයාලට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම Google form එක fill කරන්න. ඒකෙදි ඔයාලට ඔයාලගේ email address එක දෙන්න සිද්ධ වෙනවා. එතකොට email address එකට ඔයාලට මේකේ තියෙන link ඒ වගේම වැදගත් තොරතුරු අපි සාමාන්‍යයෙන් session එකක් කරනකොට ඒක කර presentation වගේ දේවල් අපි share කරනවා. ඉතින් ඔයාලට personally ඒක ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම Telegram group එකට Telegram ඉන්නවා නම් Telegram group එකට එකතු වෙන්න. Telegram නැත්නම් WhatsApp group එකට එකතු වෙන්න. ඒ වගේම මේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ අපි හැම workshop එකක්ම YouTube live වෙනවා. එතකොට ඔයාලට miss වෙන්නේ නැහැ. මේ workshops series සම්පූර්ණයෙන්ම නොමිලේ ඕනම කෙනෙක්ට එන්න පුළුවන්. කිසිදු මුදලක් ගෙවන්න අවශ්‍ය නැහැ. මේවා ඒක නිසා අනිවාර්යෙන්ම මේ අවස්ථාවෙන් ඔයාලා ප්‍රයෝජන ගන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් පටන් ගන්නෙ අගෝස්තු 21 වෙනිදා. අගෝස්තු 21 වෙනිදා ඉඳන් සැප්තැම්බර් මාස අන්තිම වෙනකම් මේක කන්ටිනියු වෙනවා. ඉතින් කොහොමද දවස් යන්නේ හැම දෙයක් ගැනම අපි දැනුවත් කරමු. ඉතින් මෙතෙන්දී වැදගත් දෙයක් කියන්න ඕන හැමෝටම පුළුවන් විදිහට තමයි අපි මේ දවස් එහෙම arrange කරලා තියෙන්නේ. මොකද දවල් වල ගොඩක් අය නැහැ. හැම දෙයක්ම රාත්‍රී 6න් පස්සේ වගේ තමයි අපි arrange කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් හවස 4ට weekend එකේ සවස් 4ට වගේ තියෙන sessions කීපයක් තියෙනවා. අපි ඒව ගැනත් include කරනවා WhatsApp group එකේ සහ Telegram group එකේ වගේම ඔයාගේ email එකටත් ඒ sessions තියෙන දවස් ඒවා ලැබෙනවා. ඒකට ඔයාලට පුළුවන් මේ දේවල් note කරගෙන අදාළ දවසට සහභාගී වෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා ලොකු knowledge එකක් ලැබෙන්නේ නැති මේ workshop series එක යන්නේ කොහොමද? එතකොට මේකත් එකතු වෙන්නේ කොහොමද? ඒව ගැන ඉතින් කලින් කිව්වා වගේම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මෙතනින් කියවුම් නැති දේවල් කමෙන්ට් දාන්න අපි ඒකට රිප්ලයි කරන්න. ඒ වගේම පළයක් contact number දාලා දෙනවා. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන් මේ contact number එකට WhatsApp message එකක් හරි call එකක් හරි දෙන්න. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ knowledge එකක් ලැබෙන්නේ නැති මේක ගැන කියලා. ඉතින් මම හිතනවා හැමෝටම එකතු වෙන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම නොමිලේ කිසිදු මුදලක් ගෙවන්න අවශ්‍ය නැහැ. නොමිලේ තියෙන එක අනිවාර්යයෙන්ම විලන්නේ එන සමහරවිට මේක ඔයාලගේ ජීවිතේ එක වෙලාවක් වෙනස් කරන තැනක් වෙන්න පුළුවන්. right. එහෙනම් හැමෝටම ගොඩක් ස්තුතියි. අපි එහෙනම් workshop series එකේදී හම්බ වෙමු.